දීවැඩියාව කියලා කියන්නේ අද කාලේ අතිශය සුලභව දක්නට ලැබෙන බෝන් නොවන රෝගී තත්ත්වයක්. ඒත් එක්කම අද වෙද්දී අඳුනගෙන තියෙනවා වැඩිහිටියන්ට වගේම මේ දීවැඩියාව කුඩා දරුවන්ටත් වැළඳෙන්න පුළුවන් බව. ඒ නිසා අද අපි සූදානම කුඩා දරුවන්ට වැළඳෙන මේ දීවැඩියාව එහි අවදානම වගේම දෙමෝපියන් විදියට මේ පිළිබඳව දැනුවත් විය යුතු සුවිශේෂී කරුණු පිළිබඳව ඩොක්ටර්ගෙන් අහන්න. කුඩා දරුවන්ට වැළඳෙන දීවැඩියාව ප්‍රධාන වශයෙන් ආකාර දෙකක් පවතිනවා. පළවෙනි වර්ගයේ දීවැඩියාව සහ දෙවන වර්ගයේ දීවැඩියාව. පළවෙනි වර්ගයේ දීවැඩියාව ජානගත රෝගයක්. එහිදී අග්න්‍යාශයේ ඉන්සියුලින් ස්රාවය කරන සෛලවලට එරෙහි ප්‍රතිරෝධ හැදෙන නිසා ඉන්සියුලින් ස්රාවය කරන එක අඩු වෙනවා. ඉන්සියුලින් නැමැති වුණොත් රුධිරයේ සීනි මට්ටම පාලනය කර ගැනීමට නොහැකි වෙනවා. එතකොට සීනි මට්ටම ප්‍රශස්ත අගයට වඩා වැඩි වෙනවා. ඊට අමතරව දෙවන වර්ගයේ දීවැඩියාව කියන එකත් දැන් දරුවන් අතර සුලභව දක්නට ලැබෙනවා. ඈත කාලයේදී අපි මේ දෙවන වර්ගයේ දීවැඩියාව තමයි වැඩිහිටියන් අතර සුලභව දක්නට ලැබුණේ. නමුත් දැන් දරුවන් අතර දෙවන වර්ගයේ දීවැඩියාව වැඩි ප්‍රතිශතයකින් දක්නට ලැබෙනවා. ඒකට හේතුව ළමා ස්ථූලභාවය. මේ ළමා ස්ථූලභාවය වළක්වා ගත හැකි දෙයක්. එහෙමනම් ළමා ස්ථූලභාවය පිටුදැකීම තුළින් දෙවන වර්ගයේ දීවැඩියාව හැදීම වළක්වා ගන්න පුළුවන්. අපි මේ දීවැඩියා තත්ත්වය වයස අවුරුදු 1 දරුවන්ගේ සිට වයස අවුරුදු 18 දක්වාම දක්නට ලැබෙන රෝගී තත්ත්වයක්. පළවෙනි වර්ගය සහ දෙවනි වර්ගයේ දීවැඩියා තත්ත්ව දෙකම එකම රෝග ලක්ෂණ වලින් තමයි අපිට දක්නට ලැබෙන්නේ. වැඩිපුර මුත්‍රා පිටවීම, ඇඟේ මහන්සි ගතියක් ඇතිවීම, තෙහෙට්ටුව, බඩගිනි වැඩිවීම සහ ශරීරය කෙට්ටු වීම. විශේෂයෙන්ම කුඩා දරුවෙක් රෑට ඇඳේ මුත්‍රා කරන්න පටන් ගත්තොත්, මුත්‍රා කරන ප්‍රමාණය වාර ගණන වැඩි වුණොත්, කිසි හේතුවක් නැතුව ඇඟ කෙට්ටු වුණොත්, ඊට අමතරව දිලීර රෝග, මුත්‍රා ප්‍රදේශයේ ඇතිවන දිලීර රෝග පවා ඇතිවෙන්න පුළුවන් මේ දියවැඩියා රෝග තත්ත්වය නිසා. මේ රෝග ලක්ෂණ නොසලකා හැරියොත්, ඉතාම දරුණු අවස්ථාවල් වලින් රෝහලට පැමිණෙන්න පුළුවන්. එකක් තමයි දෙමව්පියන් හිතනවා මේ මුත්‍රා පිටවීම මේ දිනවල තියෙන උෂ්ණත්වය වැඩිකම නිසා, දරුවා ටිකක් වැඩිපුර වතුර බීපු නිසා මුත්‍රා යනවා කියලා හිතන්න පුළුවන්. ඇඟ කෙට්ටු වෙනකොට කෑම අඩුවෙන් ගත්ත නිසා ශරීරයේ බර අඩු වෙනවා කියලා. මේ ආකාරයෙන් රෝග ලක්ෂණ නොසලකා හරපු දරුවන් රෝහලට පැමිණලා තියෙනවා සිහි මඳ ගතියෙන්. ඒක ඉතාම දරුණු තත්ත්වයක්. අපි ඒකට කියනවා ඩයබටිස් කීටෝ ඇසිඩෝසිස් කියලා. වේගෙන් හුස්ම ගන්නවා, ගොඩාක් විජලණය වෙලා, සිහි කල්පනාවේ මද බවක් ඇති වෙනවා. මේ තත්ත්වයට එන්නේ අර මං කලින් කිව්ව රෝග ලක්ෂණ නොසලකා හැරියොත්. එවන් දරුවන් අපිට දැඩි සත්කාර ඒකකයට ඇතුල් කළා තමයි ප්‍රතිකාර කරන්න සිද්ධ වෙන්නේ. දියවැඩියා රෝගයට නිසි ප්‍රතිකාර ලබා නොදුන්නොත් අනාගතයේදී සංකූලතා විශාල ප්‍රමාණයක් මේ දරුවන්ට මුණ දීමට සිදු වෙනවා. පළවෙනිම දේ තමයි මේ දරුවන් වැඩෙන දරුවා. එතකොට දියවැඩියාව පාලනය කර නොගත්තොත් වර්ධනය බාල වෙනවා. උස යන ප්‍රමාණය අඩු වෙනවා. වකුගඩු, ඇස්, ස්නායු දුර්වලතා ඇති වෙනවා. හෘද ආබාධ හැදීමේ හැකියාව වැඩි වෙනවා. ආඝාතය වැනි තත්ත්වයන් ඇතිවීමේ හැකියාවත් වැඩි වෙනවා. අවුරුදු 2 දියවැඩියාව හඳුනාගත් දරුවෙක් හරියට ප්‍රතිකාර ගන්නේ නැතු හිටියොත් ඒ දරුවට අවුරුදු 17-18 වෙනකොට අර සියලුම ආකාරයේ සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඒකයි මේ රෝගයේ භයානකකම තියෙන්නේ, පාලනය කරනු ගත්තොත් ඇතිවන සංකූලතා. ඒ නිසා දරුවන්ට දියවැඩියාව හැදෙනවා කියන එක ඔබ දැනගත යුතුයි. රෝග ලක්ෂණ වැඩිහිටියන් හා සමානයි කියන එකත් ඔබ දැනගත යුතුයි. මේ රෝග ලක්ෂණ දුටු වහාම වෛද්‍ය ප්‍රතිකාර ලබා ගත යුතුයි කියන එකත් ඔබ දැනගත යුතුයි. රෝග රැසකටම මුල් විය හැකි මේ දියවැඩියා තත්ත්වය කුඩා දරුවන්ට වැළඳීම කොයිතරම් අවදානම්ද කියලා දැන් ඔබට තේරෙන්නට ඇති. ඉතින් මේ අවදානමෙන් මිදෙන්න කුඩා දරුවන් දීවැඩියාවට ගොදුරු වීම වළක්ව ගන්න දෙමව්පියන් දැනුවත්ව සිටීම අතිශයින් වැදගත්. ඒ නිසා අපි සූදානම් ලබන සතියේදී කුඩා දරුවන් දීවැඩිය අවදානමෙන් මුදවා ගන්නා ආකාරය පිළිබඳව ඩොක්ටර්ගෙන් අහන්න. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.